Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ රසයෙන් ගුණයෙන් පිරුණු vegetarian අයට විශේෂ වූ අල සහ leek soup එකක් හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. දැන් අපි සුප් එක හදාගන්න විදිය බලමු. මුලින්ම සෝස් පෑන් එකක් ලිපේ තියාගෙන ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. දැන් බටර් හෝ මාගරින් එකතු කරගන්න. බටර් රත් වූ පසු කපාගත් ලූණු ටික එකතු කරගන්න. ලූණු ටික මේ ගානට තෙම්පරාදු වුණාම සුදු ලූණු ටික එකතු කරගන්න. සුදු ලූණු ටික තෙම්පරාදු වුණාට පස්සේ පිටි ටික එකතු කර මිශ්‍රණය හොඳින් කවලම් කරගන්න. දැන් කපාගත් අල සහ ලීක්ස් ටික එකතු කර හොඳින් කවලම් කරගන්න. දැන් අපි වතුර ලීටරේ එකතු කරගෙන මිශ්‍රණය හොඳින් කවලම් කරගමු. දැන් ගම්මිරිස් සුප් කැටේ හා රස අනුව ලුණු එකතු කර නැවතත් මිශ්‍රණය කවලම් කර පියන වසා සුප් එක තැම්බෙන්න තියන්න. දැන් අපේ සුප් එක හොඳින් තැම්බිලා තියෙනවා. දැන් සුප් එක බාගන්න.
දැන් අපි සුප් එක බ්ලෙන්ඩ් කරගන්න අවශ්‍යයි. ඔයාලා බ්ලෙන්ඩ් කරගන්න කලින් විනාඩි 15ක් විතර සුප් එක නිවා ගන්න. දැන් සුප් එක බ්ලෙන්ඩ් කරගමු. ඔයාලා කැමති නම් සුප් එක බ්ලෙන්ඩ් කරගද්දී කෑලි සිටින ලෙස හෝ ක්‍රීම් එකක් ආකාරයට බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපි සුප් එක බෝල් එකට දාගමු. මේ පෙන්වන විදියට ඔයාලට සුප් එක ලූණු කොළ හා ගම්මිරිස් කුඩු වලින් සරස ගන්න පුළුවන්. මේ වගේ රසගුණ පිරුණු සුප් එකක් ඔයාලත් හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.